ෂිස්. මේ චටස් කරලා ගෑවෙනවා ඈ. මේක ඉතින් අලුත්ම නැවුම්. ගොඩක් නැවුම්. ඇත්තටම මෙහෙම අලුත් එළවලුවක් කන්න, අලුත් පළතුරක් කන්න පින් කරන්න ඕන, පින් කරන්න ඕන. ඒ වගේ තවත් පින් කරන්න ඕන මෙහෙම වගාවට ඇවිල්ලා කන්න. අපි නම් ඉතින් ඕනටත් වැඩිය පින් කරලා තියෙනවා. මේ නිසා වවනවා, ගෙඩි කඩනවා, තවත් කට්ටියට ගෙඩි දෙනවා. මිනිස්සුන්ට හොඳ ආහාර හදලා දෙනවා අපි. ගර්කින් කන්න ඕන නම් එන්න පන්සලට. අපි දෙනවා ගර්කින්. මේ පාත්තියට ඇවිල්ලා කන්න දෙනවා. එනවද? එන්න මේ පාත්තියට ඇවිල්ලා ඕන තරම් කන්න. එන්න. ඕන තරම් කන්න අපි හදලා තියෙන මේ ගුණාත්මක කෑම මේවා. ඉස්සරහට එන්නේ පායන කාලේ එහෙම එන්නේ. ඉතින් හොඳ කෑම එන්න අපේ කොටුවට ඇවිල්ලා කන්න. ඉතින් දැන් එන්න ඕන. ඉතින් මේ මොකද පරක්කු වුණාට පස්සේ මේ වැඩි කල් තියෙන්නේ නෑනේ. මේවා තියෙන්නේ මේ බොහොම පුංචි කාලේ. මාසයයි දෙකයි තුනයි ඔහොම තමයි තියෙන්නේ. ඉතින් ඉක්මනට එන්න ඕන. වවාගෙන කමු.